ජයගමු ශ්‍රී ලංකා මේ 10 සහ 11 අගුණකොළ පැලැස්ස බන්ධනාගාර ක්‍රීඩාංගණයේදී. තිලකරත්නාරාම පිරිවෙනේ ආචාර්ය කොළඹ කොටහේන පරමානන්ද විහාරයේ විහාරාධිපති ශාස්ත්‍රපති පූජ්‍ය ලෙල්ලගොඩ සීවලින් වංශ ස්වාමීන් වහන්සේ ප්‍රධාන ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි. ඒ වගේම චාස් තෝමස් අපේ සහෝදරතුමා, ඒ වගේම අපේ ඉස්ලාම් මෞලවිතුමන්ලා, හින්දු කුරුක්කලතුමා ඇතුළු ගෞරවනීය පූජක පක්ෂයෙන් අවසරයි. මහජන ආරක්ෂක අමාත්‍යාංශයේ ගරු අමාත්‍ය ටිකරාජලස් මැතිතුමා, ඒ වගේම අප අමාත්‍යාංශයේ ලේකම් වියාණි ගුණතිලක මැතිතුමා, අධිකරණ අමාත්‍යාංශයේ අතිරේක ලේකම්තුමා, බස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස් පත්තුමා ප්‍රධාන සම්භාවනීය මුත්තන් අවසරයි. විශේෂයෙන් අදවසේ අපේ ආරාධනාවන් වැඩම කරපු මට ලොකු අතපසුවීමක් වුණා. අපි පසුගිය සතිය ආරම්භ කරපු සතිය සති වැඩසටහනේ නිර්මාතෘ ධම්මජී ස්වාමීන් වහන්සේ ප්‍රධාන ගෞරවනීය ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. ඒ වගේම වැඩසටහන සඳහා විශේෂ අනුග්‍රහයක් දක්වන රංජන වල්පොළ මැතිතුමාගෙන් උත් අවසරයි. අද මේ ශාලාවේ වාඩි වෙලා ඉන්න සියලුම අපේ වැඩසටහන සම්බන්ධ වෙන අපි මත්ලෝලින් කියලා කිව්වොත් හරි මද්‍රව්‍ය වලට යම්කිසි අබ්බැහිමක් ඇච්ච අපේ සහෝදර වරුන් සහ ඔවුන්ගේ දෙමාපියන් ඥාතීන් ඇතුළු සියදෙනාගේ අවසරයි. අපි කවුරුත් දන්න විදිහට මේ වෙනකොට දෙසැම්බර් මාසේ 17 වෙනිදා ඉඳලා මෙරටින් මද්‍රව්‍ය සහ පාතාලය තුරන් කිරීම සඳහා දීප ව්‍යාප්ත මෙහෙයුමක් ආරම්භ කරලා තියෙනවා. මෙරටේ හැමෝම දන්නවා ඒක යුක්තිය මෙහෙයුම. අපේ රටේ නිෂ්පාදනය නොකරන රන් ත්‍රිකෝණයේ හෝ චන්ද්‍රමංකී කියලා කියන රටවල්වල ඒ මෙදිවෙච්ච රටවල්වල නිෂ්පාදනය කරන හෙරොයින් ඇතුළු විෂ මද්‍රව්‍ය මේ රටට ගෙනල්ලා මේ රටේ අස්සක් මුල්ලක් නැර බෙදාහරන පතුරන විකුණන මිනිස්සුව අත්දැකීම ගැනීම මෙහෙම තමයි යුක්තිය මෙහෙම කියලා කියන්නේ. මෙතන සඳහන් කළා වගේ ඉතාම සාර්ථක ලෙස ක්‍රියාත්මක වෙනවා මිලියන ගාණක් වටනාකමක් සහිත මද්‍රව්‍ය අත්අඩංගුවට අරන් තිනවා, ලක්ෂ ගාණක් සැක්කරු අත්අඩංගුවට අරන් තිනවා. එහි ප්‍රතිවලයක් වශයෙන් අද වෙනකොට සමාජයේ මද්‍රව්‍ය වල සුලභතාවය ශීඝ්‍ර ලෙස පහළ බසිමින් පවතිනවා. මේ මද්‍රව්‍ය පිළිබඳව කරන මෙහෙයුමේ ඒක එක අංගයක්. ඒක තමයි සැපයුම් ජාලය නැත්නම් සප්ලයි චේන් එක බිඳැවීම සඳහා කරන ක්‍රියාමාර්ගය. අපේ රටේ මද්‍රව්‍ය සැපේන මාර්ගය අපි වැහුවොත් රටේ මද්‍රව්‍ය නැති කරන්න පුළුවන්. දූපතක් වෙච්ච අපේ රට මද්‍රව්‍ය මූද හරහා ගලාගෙන එද්දී එය වැළැක්වීම සඳහා ශ්‍රී ලංකා පොලිසිය, මද්‍රව්‍ය කාර්යාංශය, නාවික හමුදාව, විශේෂ කාර්ය බලකාය, ත්‍රිවිධ හමුදාවල සහය ඔක්කොමත් එක්ක ලොකු සටනක් කරනවා. ඒක සැපයුම වැළැක්වීමට කරන මෙහෙයුම. ඒ වගේ මෙහෙයුමක් අපිට තව කරන්න වෙලා තියෙනවා ඉල්ලුම නැති කිරීමේ මෙහෙයුම. අද දවසේදී ශ්‍රී ලංකා පොලිසියත් අන්තරාකර ඖෂධ පාලක මණ්ඩලයත් එකට එකතු වෙලා මීට සම්බන්ධයෙන් තවත් රාජ්‍ය ආයතන ගණනාවකගේ සහභාගිත්වයත් අරගෙන මහජන ආරක්ෂක අමාත්‍යාංශයේ මෙහෙයුම යටතේ ආරම්භ කරන්නේ යුක්තිය මෙහෙයුමේ දෙවනි අදියර මද්‍රව්‍ය වලට රට තුළ ඇති ඉල්ලුම අඩාල කිරීමේ මෙහෙයුම තමයි අද දවසේ ආරම්භ කරන්නේ. කොහොමද ඉල්ලුම අඩාල කරන්නේ? කවුද මද්‍රව්‍ය ඉල්ලන්නේ? මද්‍රව්‍ය ඉල්ලන්නේ මද්‍රව්‍ය පාවිච්චි කරන අය. උදේ නැගිට්ටහම තමගේ බත්පත නෙමෙයි හොයන්නේ මද්‍රව්‍ය පැකට් එක. කණ්ඩ නෙමෙයි ඉල්ලන්නේ මද්‍රව්‍ය පැකට් එක. මගේ ගාව තියෙනවා 2019 අවුරුද්දේ අන්තිම වතාවට අන්තරාගර ඖෂධ පාලක මණ්ඩලයත් ශ්‍රී ලංකා පොලිසියත් එකතු වෙලා ලංකාවේ මත්ලෝලීන් නැත්නම් මද්‍රව්‍ය වලට ඇබ්බැහිවුවන් කොච්චරක් ඉන්නවද කියලා වෙලා සමීක්ෂණයක් කරා. 2019 කියලා කියන්නේ මීට අවුරුදු 5කට කලින්. මීට අවුරුදු 5කට කලින් කරපු සමීක්ෂණේ අනුව
කොළඹ දිස්ත්‍රික්කයේ හෙරෝයින් වලට විතරක් ඇබ්බැහි වෙච්ච අය දළ වශයෙන් 41,500ක් ඉඳලා තියෙනවා. ගංජා වලට 504,001ක් ඉන්නවා. මත්පෙති වලට 6,367ක් සහ වෙනත් මත්ද්‍රව්‍ය වලට 13,690ක් එක්ක 11,005,608ක් ඉන්නවා. කොළඹ දිස්ත්‍රික්කයේ සියලු ආකාරයේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච පුද්ගලයෝ. මෙන්න මේ පිරිස නිසා තමයි සමාජයේ පුරාම අපරාධ බහුල ප්‍රදේශයක් ලෙස කොළඹ දිස්ත්‍රික්කය අඳුරගන්නේ. ගියක් වහලා ගමනක් යන්න බෑ. ගිහිල්ලා එනකොට ගේ හුරු බිදලා රත්තරන් මාලයක් දාගෙන පාරේ බහැල යන්න බෑ. 6-7න් පස්සේ තැන් තැන්වල ඉඳලා මාල කඩනවා. ඒ වගේම මෝටර් සයිකල් වලින් ඇවිල්ලා වෙඩි තියලා මිනිස්සු මරලා දාලා යනවා. ඒ විතරක් නෙමෙයි, ගෙවල් වල පුරුෂයා හා බිරිඳ අතර ආරවුල් නිසා ළමයින් කාන්තාවන් හිරිහැරයට ලක් වෙලා පොලිසිවල පිරිලා ඉන්නවා. ගිහින් බලමුහම මේ සියලුම ප්‍රශ්නවලට හේතුව කොළඹ දිස්ත්‍රික්කයේ මෙවැනි විශාල ප්‍රමාණයක් ඉන්නවා සියලු ආකාරයේ මද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච අය. අපි මොකද්ද මේ ආයත කරන්නේ? දැන් ඔබ හිතලා බලන්න, මේ පිරිස හැමදාම අද්දික් කරගෙන ඉන්නවා මද්‍රව්‍ය පැකට් එකක් ගන්න. ඒක නිසා තමයි මේ මද්‍රව්‍ය ජාවාරම් කරන මිනිස්සු කොළඹ පැත්තේ වැඩිපුර මද්‍රව්‍ය විකුණන්න පෙළඹිලා ඉන්නේ. ඇයි, බඩු මිලදී ගන්න මිනිස්සු ඉන්නවා. ඒ නිසා තමයි අවන් කිවි කතා කරලා ඒකටත් ප්‍රහාරයක් අපි දියත් කළ යුතු වෙලා තියෙනවා. ඒක තමයි දැන් මද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා ඉන්න මිනිස්සු ටික මේකෙන් ගලව ගන්න එක, සහ අනාගතයේදී මද්‍රව්‍ය පාවිච්චි කරන පෙළඹෙන්න පුළුවන් පිරිස මේකෙන් වළක ගන්න එක. ඒ කටයුතු දෙකටම ශ්‍රී ලංකා පොලිසිය අත ගහලා තිනවා. එක් පැත්තකින් යුක්තිය මෙහෙම තුලින් සැපයීම් ජාලය අඩාල කිරීමට, අනිත් පැත්තෙන් මේ සුවසාර කැදැල්ල තුලින් දැනට මද්‍රව්‍ය වල තමගේ ජීවිතේ ගොදුරු වෙලා ඉන්න අය ඒකෙන් මුදවගෙන හොඳ මිනිසුන් කිරීමට මේ පුනරුත්ථාපන නැත්තම් ප්‍රතිකාර වලට පිළිවෙල ඊළඟට හෙට දවස කියලා පාසල්වලට සකස් කරලා විශ්වවිද්‍යාල ශිෂ්‍යොත් එක්ක පාසල්වලට ගිහිල්ලා දරුවන්ට කරුණු කියලා දීලා ළමයින් මේකෙන් මුදවා ගැනීම, ඒ තුන් ආකාරයෙන්ම දියත් කරලා අවසානයි. ඒ අනුව අද දවසේදී කොළඹ නගරයේ පොලිසි දෙකක් හෝ තුනක් ඒකාබද්ධ කරලා ප්‍රතිකාර මධ්‍යස්ථාන 11ක් ආරම්භ කරනවා. ඒක මධ්‍යස්ථානක 50 බැගින් 550ක් එකවර කොළඹ නගරයේ අද ඉඳලා දවස් 14ක් නේවාසිකව පුනරුත්ථාපනය වෙලා ප්‍රතිකාර ලැබලා දවස් 14කින් ඒකට මනස යහපත් අතටපත් කරලා අපි සමාජගත කරනවා. ඒ වගේම ලබන සතියේ වෙද්දී අපි බස්නාහිර පළාතේ සියලුම පොලිස් කොට්ටාශවල වැඩපිළිවෙල ආරම්භ කරනවා. ඊළඟ සතියේ වෙද්දී මුළු ලංකාවෙම මධ්‍යස්ථාන 256ක් අපි විවෘත කරනවා. බස්නාහිර පළාතේ මධ්‍යස්ථාන 58ක්, මධ්‍යම පළාතේ මධ්‍යස්ථාන 34ක්, සබරගමුවේ 18ක්, ඌව පළාතේ 22ක්, දකුණු පළාතේ 32ක්, නැගෙනහිර පළාතේ 15ක්, උතුරු පළාතේ 21ක්, උතුරු මැද පළාතේ 27ක් සහ වයම් පළාතේ 29ක් වශයෙන්. කවුද මේකට මේ ළමයින්ට කණ්ඩ බොන දෙන්න වියදම් කරන්නේ? මං ඉතාම සතුටින් මතක් කරනවා, බෞද්ධ ස්වාමීන් වහන්සේලා, කතෝලික පියතුමන්ලා, හින්දු කුරුක්කල්තුමන්ලා, ඉස්ලාම් මෞලවිතුමාලා තමන්ගේ ප්‍රදේශවල තියෙන මධ්‍යස්ථානවල නේවාසිකව නතර වෙන 12,800ක් තරුණයින්ට කෑම බීම වලින් සංග්‍රහ කරන්න මේ සද්දක තුල අපේ රටේ ජාති ආගම් කුල ભેදකින් තොරව එකතු වෙච්ච සර්වාගමික නායකතුමන්ලා. මම ලංකාවෙම ශාසන ආරක්ෂක බලවන්ල ස්වාමීන් වහන්සේලාත් එක්ක කතා කරලා කිව්වා එක මධ්‍යස්ථානෙකින් බාර ගන්න කියලා. එවලා ශාසන ආරක්ෂක බලවන්ල 300න් නොපැකිලව ඉදිරිපත් වෙලා බාරගත්තා.
උතුරෙදි කුරුක්කල්තුමාලා, නැගෙනහිරදි මෞලවිතුමාලා, බස්සාහිරදි කතෝලික පියතුමන්ලා, අපේ බෞද්ධ ස්වාමීන් වහන්සේලාත් එක්ක අත්වැල් බැඳගෙන ආගමික සමස්තාවෙන් ආගමික සිද්ධස්ථානවලින් මේ සමාජ මෙහෙවර සඳහා උපරිම දායකත්වයක් ලබා දෙනවා මේ සුවසාර කැදැල්ලක. අන්තරායකාරක ඖෂධ පාලක මණ්ඩලය විද්‍යාත්මක පුහුණු කරපු නිලධාරීන් 256ක් මේ මධ්‍යස්ථාන භාරව ක්‍රියා කරනවා පූර්ණ කාලීනව. ඒ අයව කායික මානසික ප්‍රතිකාර දවස් 14 තුළ දීලා මනස සූපත් කිරීම සඳහා ආගමිකට සදහා ක්‍රියාත්මක කරලා යහපත් පිරිපුන් මිනිසුන් වශයෙන් සමාජගත කරන්න බලාපොරොත්තු වෙනවා. දැන්ට ලංකාවේ තියෙන පුනරුත්ථාපන මධ්‍යස්ථාන 30යි තියෙන්නේ. අපේ හාමුදුරනේ ආණ්ඩුවෙන් පාලනය කරන ආයතන 5කුත් ස්වේච්ඡා සංවිධාන 25කුත් තමයි මේ පුනරුත්ථාපන මධ්‍යස්ථාන 30 පාලනය කරන්නේ. ඒ මධ්‍යස්ථාන 30ෙම අවුරුද්දකට පුනරුත්ථාපන කරන 4750යි. ලංකාවේ ඉන්න මත්ලෝලින් ලක්ෂ 5කට වැඩි සංඛ්‍යාවක් වසරකට 4750කින් පුනරුත්ථාපන කරලා කෙලවරක් කරන්න බැරි වෙයි ලේසියෙන්. ඒ නිසා ශ්‍රී ලංකා පොලිසියත් අන්තරායකාර ඖෂධ පාලක මණ්ඩලයත් මෙහෙවන මේ සුවසාර කැදැල්ලට සහන් තමයි ලංකාවේ එතෙක් මෙතෙක්කල් මත් ද්‍රව්‍යවලට ඇබ්බැහිවුවන් පුනරුත්ථාපනය කිරීම සඳහා ක්‍රියාත්මක කරන දැවැන්ත මට සහන 12800ක් එකවර පුනරුත්ථාපනය කිරීමේ වැඩපිළිවෙල. මේ සඳහා ප්‍රජා පොලිසිය විශාල දායකත්වයක් දෙනවා. දවස් 14න් පස්සේ මේ අය සමාජගත වුණා පස්සේ මාස 3ක් යනකම් මේ අයව පසු විපරම් කිරීමේ ක්‍රියාවලියක් තුළ මේ අය යහපතෙහි යෙදවීම ප්‍රජා පොලිසිය අධීක්ෂණයට කරනවා. ඒ අනුව මම මීට වැඩි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අද මේ වැඩසටහන ක්‍රියාත්මක කිරීම සඳහා සම්පූර්ණ ශක්තිය අපිට ලබා දෙන අන්තරායකාර ඖෂධ පාලක මණ්ඩලයත් ඉතාමත්ම ගෞරවයෙන් මතක් කරමින් ඒ සඳහා මහජන ආරක්ෂක ඇමතුමාගේ එවගේ අප අමාත්‍යංශ ලේකම්තුමාගේ පූර්ණ අනුග්‍රහය ලැබීමත් ඉතාමත් ගෞරවයෙන් මතක් කරමින් මේ වැඩපිළිවෙල දකින බලන් ඉන්න හැම කෙනෙක්ම මේ සඳහා තමන්ට පුළුවන් ආකාරයෙන් තමන්ගේ දායකත්වය ශක්තිය ලබා දෙයි කියලා බලාපොරොත්තු වෙනවා. ඒ වගේම හැමදේම කරද්දී විවේචනාත්මකව බලන අයටත් තම තමාගේ වාචාල කටවල් වලින් ඔය YouTube වගේ දේවල් කියලා පුළුවන් තරම් උපරිම ප්‍රචාරයක් මේකටත් ලබා දෙන ලෙසත් ඉල්ලා සිටමින් මගේ වචන ස්වල්පය අවසන් කරනවා.
රටේ අභියෝගාත්මක කාලපරාසයක් තුළ සියලු අභියෝගයන් ජයගනිමින් මහජන ආරක්ෂක අමාත්‍යාංශයේ භාරගෙන කටයුතු කරන මහජන ආරක්ෂක අමාත්‍ය ගරුටිලා නලස් මැතිතුමන් පොලිස්පතිතුමන්ගේ මේ සියලු වැඩසටහන් සමග එක්ව ශ්‍රී ලංකා පොලිසියට එකට එක්ව ශක්තිය ලබා දෙන ගරු මහත්මයෙක්. ඉතින් සුවසාර කැඳල්ල පුනරුත්ථාපන ප්‍රවේශයේ වෙනුවෙන් අද දවසේ ඔබතුමන්ගේ පැමිණීම අපිට බොහොම ගෞරවයක් බව සිහිපත් කරමින් ඔබතුමන් මේ ලබා දෙන ශක්තිය පිළිබඳව තවදුරටත් මේ ජනතාව දැනුවත් කරන්නට ඉතාම ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා මහජන ආරක්ෂක අමාත්‍ය ටිරාන් අලස් මැතිතුමනි ඔබතුමන්ට. පොලිස්පතිතුමනි, අන්තරාකර ඖෂධ පාලක මණ්ඩලයේ සභාපතිතුමනි, සියලුම ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරුනි, නියෝජ්‍ය පොලිස්පතිවරුනි, සියලුම පොලිස් නිලධාරීවරුනි, නෝනවරුනි, මහත්වරුනි, අපි මේ මත්ද්‍රව්‍ය ප්‍රශ්නය සහ පාතාලයේ ප්‍රශ්නය ගැන කටයුතු කරන්න ගත්තේ මං හිතන්නේ මාස 7කට පමණ කලින්. ඊට ඉස්සලා ඔබ සියලු දෙනාම දන්නවා මේ රටේ තිබුණ තත්ත්වය. සෑම ගමකම, සෑම නගරයකම කුඩු ජාවාරම, අපේ දූදරුවන්ට කුඩු බොණ්ඩ පුරුදු කරලා අම්මලා තාත්තලාට කර කියාගන්න දෙයක් නැතුව හිටපු කාලයක් තිබුණේ. ඊට පස්සේ පාතාලයේ ක්‍රියාකාරකම් වැඩි වෙමින් තිබුණේ. ඒ එවැනි අවස්ථාවක තමයි අපි කිය දිසැම්බර් මාසේ මේ යුක්තිය මෙහෙයුම පටන් ගත්තේ. මේ යුක්තිය මෙහෙයුම පටන් ගත්තේ අපි කුඩු විකුණන උදවියව අයින් කරන්න මේ සමාජයේ මේ කරන වැඩවලින්. ඉතින් නව පොලිස්පතිතුමා පත් වුණාට පස්සේ අපි ඒ වැඩපිළිවෙල කරගෙන ගිහිල්ලා දැන් වෙනකොට ඔබ සියලු දෙනාම දන්නවා මොකද්ද හරි තත්ත්වේ, තිබුණ විදිහ කොහොමද, තම තමන්ගේ පළාත්වල දැන් තත්ත්වය කොහොමද කියන එක. පොලිස්පතිතුමා කිව්වා වගේ ගෙවල් වල තිබුණ ප්‍රශ්න, අම්මලට ළමයි එක්ක තිබුණ ප්‍රශ්න, ස්වාමි පුරුෂ එක්ක තිබුණ ප්‍රශ්න. ඉතින් අපි අපේ රටේ ජනතාව, අපේ රටේ දූදරුවන් බේරගන්න තමයි මේ මෙහෙයුම පටන් ගත්තේ. අපි මේ මෙහෙයුම කරගෙන ගියාම මං හිතන්නේ පොලිස්පතිතුමාට තේරුණා අපි තව වැඩපිළිවෙළවල් කරන්න ඕනි කියලා. ඒ අනුව තමයි මේ වැඩපිළිවෙළ එතුමා පටන් ගත්තේ. ඒ අපේ ස්වාමීන් වහන්සේලා වෙනත් ආගමික පූජකවරුන් සමග සාකච්ඡා කළා. මෙවැනි මධ්‍යස්ථාන 256ක් රටේ ස්ථාපිත කරන්න කටයුතු කරගෙන යනවා. මේ අද තමයි ඒකේ ආරම්භය, කොළඹ පළාතේ ආරම්භය. ඉතින් අපි කුඩු විකුණන අය, කුඩු ගේන අය නැති කරන ගමන් අවාසනාවකට මේවා පාවිච්චි කරන්න පුරුදු වෙච්ච අය අපි බේරගන්න තමයි මේ පුනරුත්ථාපන කඳවුරු වැනි දේවල් පටන් ගන්නෙ. ඉතින් අපි අපේ දූදරුවන් වෙනුවෙන් වැඩ කොටස් දෙකක් කරනවා. එකක් තමයි ඔබ සියලු දෙනාට මේ නරක දේවල් පුරුදු කරන අයව අපි සමාජයෙන් ඒ වැඩවලින් අයින් කරනවා. අනිත් පැත්තෙන් මේ පුරුදු වෙලා ඉන්න අයට අපි වැඩපිළිවෙලක් යොදනවා. මේ අන්තරාකර ඖෂධ මණ්ඩලයේ සභාපතිතුමත් එක්කත්ව අපේ අමාත්‍යංශය යටතේම තියෙන මණ්ඩලයක් මෙවැනි පුනරුත්ථාපන ස්ථාන ස්ථාපිත කරලා ඔවුන්ගේ නිලධාරීන් සමග ඔබලට අවශ්‍ය දේශන පවත්වලා පොලිස්පතිතුමා කිව්වා වගේ සියලු ආහාර පාන අපේ පූජක ස්වාමීන් වහන්සේලා සහ වෙනත් ආගමික පූජකතුමන්ලා එකතු වෙලා ඒව සපයලා අපි ඒ විදිහට මේ වැඩ කටයුතු කරගෙන යන්නේ. ඒ මොකෝ අපිට ඕනේ මේ රටේ අම්මලා තාත්තලා දූදරුවන් ගේ තියෙන මේ ප්‍රශ්න විසඳන්න.
නමුත් ඉතින් අපි මෙවැනි දේවල් කරනකොට අපිට ගොඩක් බාධක එනවා. මේවා කරන එකට අකමැති කට්ටිය පොලිස්පත්තුමා කිව්වා වගේ YouTube කාර්යෝ සමහර දේශපාලඥයන් මේක කඩාකප්පල් කරන්න තියෙන හැම දෙයක්ම කරනවා. සමහර විට මේවා හින්දා තමයි දැන් මම මෙවැනි උත්සවයක කරපු කතාවන් නිසා මට අස්වැන්න කියලාත් කියනවා. ඒ මොකෝ ඒගොල්ලන් ඒ කුඩු ජාවාරමේ ඉන්න උදවිය එක්ක සම්බන්ධය තමයි මෙවැනි දේවල් කඩාකප්පල් කරන්න හදන්නේ. ඉතින් මම කියන්න ඕනේ අපි ඒවට සැලෙන්නේ නැහැ. අපි මේ වැඩ පිළිවෙල ඉස්සරහට කරගෙන යනවා. ඉස්සරහට කරගෙන ගිහින් අපි කෙසේ හෝ වැඩි කලක් යන්න ඉස්සලා මේ රට මේ කුඩු වලින් පාතාලෙන් බේරගන්න තමයි අපි සැලසුම් කරලා තියෙන්නේ. ඉතින් මේ රටේ අම්මලා තාත්තලාට දැන් පේනවා මෙහෙම වැඩපිළිවෙලක් තියෙනවා කියලා. ඉතින් මේවැනි වැඩපිළිවෙලල් එක්ක එකතු වෙන්න කියලයි මේ රටේ අම්මලා තාත්තලාගෙන් මං ඉල්ලා සිටින්නේ. එමකෝ ඒ මගින් තමන්ගේ දූ දරුවන්ව මේ අවාසනාවන්ත විදිහට මේ ජාවාරම් කරුවන්ට සම්බන්ධ නොවි බේරගෙන ඔවුන්ට හොඳ අනාගතයක් ලබා දෙන්න කටයුතු කරන්න පුළුවන්. මම වැඩි වෙලා කතා කරන්නේ නැහැ. මම පොලිස්පත්තුමා තේරුම් කරලා දුන්නා මේ වැඩපිළිවෙල වෙන්නේ කොහොමද කියලා. ඒකින්ද අපි සියලු දෙනාම එකතු වෙමු. මේ රටේ සියලුම පුරවැසියන් එකතු වෙමු. රටට ආදරය කරන තමන්ගේ පවුලට ආදරය කරන තමන්ගේ දූ දරුවන්ට ආදරය කරන පුරවැසියන් සියලු දෙනාම අපි සමග එකතු වෙලා මේ වැඩපිළිවෙලට සහයෝගය දීලා අපි මේ රට කුඩු වලින් පාතාලෙන් බේරගෙන අපේ දූ දරුවන්ව රැකගනිමු කියන පණිවිඩයත් සමග මගේ කතාව අවසන් කරනවා. ස්තුතියි.